the Callisto Protocol will the Saturan Vinashakirim or Yodagan Puluan, Lazim Krametamai, Mulin Onge Kahul will at Veritaba, Onge Sancharane, Seamakara, in Paswa, Ayudakin Paradi, own Mara the Mima. If the Callisto Protocol is a dead space, Saturaya, the Kasamana Tamun mother. The dust visit the cover of the survival horror games at other Ekaranata got a caribola or the board of Papinama. May not got Salaki of the survival horror games from Manak, may or the Tulu announce Karlatianama. Idre the Eva game of survival horror games from Manak release when not named Velatianama. Eating appear the Katakaran and maybe here the dust visit the cover of the release in a name with the Tawat survival horror game Mekagana. Etamai the Callisto Protocol. Mama meet a Kalin Eka video of the Callisto Protocol and Hendini Makara. A video of Balamatik and Kinon and Anivara may would pay Linking Hill Balalaina. Moka the Ekitamai made the Callisto Protocol developers Patagan Kohamada. Eka take a Samban. Video gaming industry ke janapriya pudgalayan kawuda kiyana de gana api katha karanne eka godak wedagath wenawa me game eke thiyena sambandhata tahawuru karaganna e nisa nemata warak kiyanne e video eka balupu nathi kenek innawana aniwaryen meka balala enna me video eka balanna me video eka api visheshayen katha karanna balaporuth wenna de Callisto Protocol wala gameplay elements gana me gameplay elements dead space walata kochchara durata samanada kiyana de gana api visheshayen katha karanna balaporuth wenawa e wage me de Callisto Protocol video gaming industry ekata honda thanagayak nirmanaya karawi me survival horror games sambandhen mokada idiriyedi survival horror games kihipayakma thawa release wenna niyama Paladano, Ether made the Callisto Protocol or Tanakari game, Kakuna, Dead Space, Remake, Katino Hila. Eating any Sammy games, they come again, Honda, Vadania, video gaming, community, Yomila, Dino, and Apia Kataka made the Callisto Protocol or gameplay elements for another Kila. Welcome to your new home. Video gaming industry ke varshika vasanta kalaya ekenne avurudde antima kaartho pasuge october palamuwenida patan aarambhayimath ekka vivida wargaye video game play kirima sandaha gaming community ekak lahi lahiye soodanam wenawa me games atharin idiri kaalaya tuladi release wena survival horror games gananawakma tiyenawa enuth ekak thamai the Callisto Protocol the Callisto Protocol kiyana survival horror game ekak develop karanne striking distance kiyana video game studio ekak me striking distance hi ceo saha the Callisto Protocol hi creative director widiyata weda karanne Glen Schofield Field, ඔහු තමයි මුලින්ම Dead Space game එක නිර්මාණය කරන්නේ. මේ නිසාවෙන් ද Callisto Protocol වෙත Dead Space ආභාෂය දැලිව ලැබුණු ඇතයි අපි මීට පෙර ආතුව ද Callisto Protocol ගැන කතා කරපු වීඩියෝ එකේදී අනුමාන කරා. ඒ අනුමානයන් සියල්ල සත්‍ය බව මේ වෙනකන් ද Callisto Protocol වල රිලීස් වුණු gameplay trailers බලුවා නම් ඔයාලට පැහැදිලි වෙන්නේ නැති. Callisto Protocol වල කතාවට පසුබිම් වෙන්නේ බ්‍රහස්පති ග්‍රහයාගේ ප්‍රධාන චන්ද්‍රයෙක් වන Callisto චන්ද්‍රයා බව ඔයාලා මේ වෙද්දී දන්නවා. මේ Callisto චන්ද්‍රයා මත පිහිටා තිබෙන Black Iron නම් සිර කඳුර තමයි game එකේ ප්‍රධාන game location එක බවට පත් වෙන්නේ. Black Iron Sirakandure Jivatana Jacob Leanam Sirakaruatama Yape Katana Kabata the Callisto Protocol Vela di Patwene, maybe the Callisto Chandra Mata Janamasakarana Sidukirimasaha Pavatwaganiama Barva Katotokarapu United Jupiter Company within Palnaker and a Black Iron Sirakandurata, Biophage Nam G. Visheshak again, Prahara Kelabenama, Taumat me Biophage Kiani Pitsakula G. Visheshak the Emanatam Yamkisi Vidyatmaka Parikshan Ekino, Parasirka Kriavaliak Magin Vikurtiu, Minisumakila Tahorukarlaki and the Behe, Kisevata Samani Ministerope. අපගමනේ වුණ දරුණු ජීවීන් කොටසක් විදිහට මේ බයෝෆේජ්ලා හඳුන්වන්න පුළුවන්. මේ බයෝෆේජ්ලා බ්ලැක් අයන් සිරකඳවර ඇතුළු කැලිස්ට්‍රෝ චන්ද්‍රයා ආක්‍රමණය කරන බවට මුල්ම පණිවිඩය ලැබෙන්නේ අපේ කතානායකයා වන ජේකබ් ලීහට. එතෙන් පටන් තමන් සිරකර සිටින හිරකඳවරෙන් පැනගන්නටත්, ඉන්පසුව කැලිස්ට්‍රෝ චන්ද්‍රයාගෙන් පිට වෙන්නටත් ජේකබ් විසින් දරන උත්සාහය වටා තමයි ද කැලිස්ට්‍රෝ ප්‍රොටෝකෝල් ලී කතාව ගොඩනගන්නේ. මම කලින් කිව්වා වගේ ද කැලිස්ට්‍රෝ ප්‍රොටෝකෝල් වල gameplay elements වලට dead space වල gameplay style එකෙන් දැඩි බලපෑමක් එල්ල වෙලා තියෙනවා. උරහිසට ඉහලින් පෙන්වන third person camera view එකේ ඉඳලා මෙහි සතුරන්ගේ ගමන් කිරීම පහරදීම් වෙනදා පවා ඩෙඩ් ස්පේස් වල gameplay එකට අතිශයින්ම සමානයි. ඩෙඩ් ස්පේස් හි අපේ ප්‍රතිවාදීන් හඳුන්වන්නේ නෙක්‍රොමෝෆ්ස් කියන නමින් ගොඩක් වෙලාවට මේ බයෝෆේජ්ලගේ හැසිරීම නෙක්‍රොමෝෆ්ස්ට අතිශයින්ම සමානයි. මේ නිසා මේ ඩෙඩ් ස්පේස් වල ප්‍රතිනිර්මාණයක් තරමේට සමීපතාවයක් දක්වන බව කිව යුතුයි. මේ බයෝෆේජ්ල ගැන කතා කරද්දී ද කැලිස්ට්‍රෝ ප්‍රොටෝකෝල් ට්‍රේල් එකේදී පෙන්වන විශේෂ වාක්‍යයක් ගැන සඳහන් කරන්න ඕන. ඒ තමයි shoot the tentacles එහෙම නැත්නම් ගාත්‍රාණ්ඩු වලට වෙඩි තියන්න කියන ප්‍රකාශය. මෙයටත් ආභාෂය ලැබිලා තිබුණේ ඩෙඩ් ස්පේස් වලින්ම තමයි. ඩෙඩ් ස්පේස් වල cut off the limbs එහෙම නැත්නම් අත්පා කපා දමන්න කියන ප්‍රකාශයෙන් තමයි ඉහත shoot the tentacles කියන එක බිඳ යවී තියෙන්නේ. ඒකෙන් අදහස් කරන්නේ බයෝෆේජ්ලව විනාශ කිරීමට ඇති හොඳම විදිය ඔවුන්ගේ හිසට කෙලින්ම වෙඩි තැබීම නොව ඔවුන්ගේ ශරීර අවයවවලට වෙඩි තැබීම බවයි. ඒකට විශේෂ වූ එක හේතුවක් තියෙනවා. මේ ද Callisto Protocol වල gameplay style එකෙන් වැඩි ප්‍රමාණයක් පදනම් වෙන්නේ අත්පා හෝ වෙනත් ආයුධ යොදාගෙන කරන පහර දීම් වලින් සතුරන් විනාශ කිරීමට game developing team එක කියන විදියට මුළු game එකෙන් භාගයකටත් වඩා අපට සතුරන් විනාශ කරන්න සිදු වෙන්නේ පහර දීමෙන් පමණයි. මෙහිදී
දී අපට ගිනි අවි සහ වෙනත් නිර්මාණය කරන ලද දුර සිට පහර දීමේ අවි නොලැබෙනවා නොවේ. නමුත් ඒවා වෙනුවෙන් භාවිතා කරන්න පුළුවන් උණ්ඩ අතිශයම සීමාකාරී. ඒ නිසාවෙන් අපට මෙහි ගිනි අවියකින් වෙඩි තැබීමට පෙර දෙවරක් සිතන්නට සිදු වෙනවා. මේ බයෝෆේස් ලගේ සිරුරේ දුර්වලම තැන තමයි ඔවුන්ගේ අත් සහ පාද. ඒවා එක වෙඩි පහරකින් විනාශ කරන්න පුළුවන්. ඒ නිසාද කැලිස්ට්‍රෝ ප්‍රොටෝකෝල් වලදී සතුරන් විනාශ කිරීමට යොදා ගන්න පුළුවන් ලේසිම ක්‍රමය තමයි මුලින් ඔවුන්ගේ කකුල් වලට වෙඩි තබා ඔවුන්ගේ සංචරණය සීමා කර ඉන්පසුව ආයුධයකින් පහර දී ඔවුන් මරා දැමීම. එයින් ගේම් එක තුළදී අපට ලැබෙන සීමා සහගත උණ්ඩ ප්‍රමාණය ප්‍රවේශම් කරගත හැකි. විශේෂයෙන්ම මේද කැලිස්ට්‍රෝ ප්‍රොටෝකෝල් වලදී අපට මුණගැහෙන විශාල ප්‍රමාණයේ ප්‍රධාන සතුරන්ට පහර දීම සඳහා ගිනි අවි අවශ්‍ය කරන බවට මේ ගේම් ප්ලේ ට්‍රේලර් එක සාක්ෂි දරනවා. ඒ වෙනුවෙන් ගිනි අවි වල උණ්ඩ ඉතිරි කර ගැනීමට මේක හොඳ උපක්‍රමයක් බවට පත්වේවි. මේ විදිහට පහර දීම මගින් සතුරන් විනාශ කිරීමට අමතරව ඔවුන්ට දැඩි හානි ගෙන දීමට බාහිර පරිසරයේ පවතින උපාංග ඉතා කාර්යක්ෂමවද කැලිස්ට්‍රෝ ප්‍රොටෝකෝල් තුළදී භාවිතා කරන්න පුළුවන්. මෙහි පවතින එකිනෙකට වෙනස් යන්ත්‍ර සූත්‍ර, අවරපෙති, උදුන් වැනි දේවල් භාවිතා කරමින් සතුරා විනාශ කරන්න පුළුවන්. ඒ විදිහේ එන්වයර්මන්ට් කීල්ස් වලට ලොකු තැනක්ද කැලිස්ට්‍රෝ ප්‍රොටෝකෝල් වල දීලා තියෙන බවට හොඳ සාක්ෂියක් ග්ලෙන් ස්කොෆීල්ඩ්ගේ ප්‍රකාශයක් විදිහටම උපුටා දක්වන්න පුළුවන්. ඔහු කියන විදිහට මෙහිදී සතුරන් දෙදෙනෙක් 100%ක්ම එකමාකාරයට මිය නොයන පරිද්දෙන් ගේම් එක සම්පූර්ණයෙන්ම ප්ලේ කරලා අවසන් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඕනෑම සතුරෙක්ට පහර දීමට අනන්‍ය වූ ක්‍රමයක් ගේම් එක තුළින්ම නිර්මාණය කරගත හැකි. එය අතිශෝක්තියක් විදිහට පෙනුනත් අලුත් ක්‍රම භාවිතා කරමින් සතුරාට පහර දිය හැකි විදිහටද කැලිස්ට්‍රෝ ප්‍රොටෝකෝල් නිර්මාණය කළ තියෙන බව එයින් අනුමාන කරන්න පුළුවන්. හැබැයි මේ පරිසරයේ පවතින අනතුරුදායක බව සතුරන්ට පමණක් සීමා වුණ එකක් නෙවෙයි. ඉහතදී මම කිව්ව සතුරන්ව විනාශ කළ හැකි ඕනෑම විදියකින් අපට අනතුරු සිදුවිය හැකි. එනිසාද කැලිස්ට්‍රෝ ප්‍රොටෝකෝල් වලදී අපට මරණයට පත්වීමට ඕනෑතරම් අවස්ථා තියෙනවා. එයින් එකක් පමණයි බයෝෆේජ් කෙනෙක් අතින් මිය යෑම. ඒ හැර පරිසරයේ ඇති අනපේක්ෂිත අනතුරු වලින් බේරී ගේම් එක ඉදිරියට ප්ලේ කිරීමත් ලොකු අභියෝගයක් බව සඳහන් කළ යුතුයි. මේ බයෝෆේජ් ලගේ ප්‍රහාර ගැන කතා කරනකොට ඒවාට අතිතාත්වික බවක් එකතු කරන්න ඩිවලොපින් ටීම් එක ක්‍රියා කරලා තියෙනවා. ඒ කියන්නේ සමහර අවස්ථාවලදී අපව එක පහරින්වත් විනාශ කරලා දාන මේ බයෝෆේජ් ලට හැකියාව තියෙනවා. අපේ හෙල්ත් එක කොච්චර තිබුණත් අපව පරිසරයේ ඇති අනතුරකට තල්ලු කරලා දාලා එක පහරින් අපට මරණීය අනතුරක් කරන්න බයෝෆේජ් ලට පුළුවන්. ඒක මේ ගේම් ප්ලේ එකේ තියෙන අභියෝගාත්මක බව තවදුරටත් වැඩි කරන කාරණයක් විදිහට හැඳින්විය හැකියි. කැලිස්ට්‍රෝ ප්‍රොටෝකෝල් වල ගේම් ප්ලේ ට්‍රේලර් එකේදී අපි දැක්ක තවත් අනන්‍යතාවයක් තමයි එහි තියෙන GRP තුවක්කුව. ග්‍රිප් කියන නමින් කෙටියෙන් හඳුන්වන මේක වායු රයිෆලයක් විදිහට ක්‍රියා කරනවා. එහි ඇති විශේෂත්වය තමයි ඒ මගින් සතුරාව පාලනය කර ඔහු පරිසරයේ පවතින මරණීය ස්ථානයකට තල්ලු කර දැමීමේ හැකියාව සහිත වීම. මේ ග්‍රිප් තුවක්කුව සාමාන්‍යයෙන් භාවිතා කරන්නේ බ්ලැක් කයන් වල සිරකොටි පාලකයන් විසින්. ඒ මගින් කලබලකාරී සිරකරුවන්ව ගුරුත්වයට එරෙහිව ඔසවා පාලනය කිරීමක් සිදු කෙරෙනවා. ඒ අවීම අපට සතුරන්ට ඉතා ඵලදායී විදිහට පාවිච්චි කරන්න පුළුවන්. එනොත් මම කලින් සඳහන් කර ආකාරයට අපට අවශ්‍ය උණ්ඩ ඉතිරි කරගත හැකි වෙනවා. ද කැලිස්ට්‍රෝ ප්‍රොටෝකෝල් වලදී අපට තියෙන එකම අභියෝගය මේ බයෝෆේජස් ලා විනාශ කරමින් අපේ ජීවිතය රැක ගැනීම විතරක් නෙවෙයි, මේ බ්ලැක් කයන් සිරගෙදරින් නිදහස් වීමත් අපේ එක ඉලක්කයක් බවට පත් වෙනවා. ඒ නිසාද කැලිස්ට්‍රෝ ප්‍රොටෝකෝල් වලදී ගවේෂණය කියන දේ ඉතා වැදගත් තැනක් උසුලනවා. මේක ඕපන් වර්ල්ඩ් ගේම් එකක් නොවුනත් අපට ලබා දෙන සීමාව ඇතුළත උපරිම සොයා බැලීමක් සිදු කිරීම අත්‍යවශ්‍යයි. ඒකට ප්‍රධාන හේතු දෙකක් තියෙනවා. එකක් තමයි මේ සීමා සහිතව පවතින ගිනි අවි උණ්ඩ සොයා ගැනීමට සෑම තැනක්ම පරීක්ෂා කළ යුතු වීම. අනික තමයි මේ සිරගෙදරින් නික්මීමට අවශ්‍ය රහස් පිටවීමේ සහ පිවිසුම් මාර්ග සොයා ගැනීම. මේ නිසා සරලවද කැලිස්ට්‍රෝ ප්‍රොටෝකෝල් ප්ලේ කරගෙන ඉදිරියට යන්නට බැහැ. මේ පරීක්ෂාකාරීව ප්ලේ කළ යුතු වෙනවා. ද කැලිස්ට්‍රෝ ප්‍රොටෝකෝල් වල මේ ස්ටෝරි එක සහ ගේම් ප්ලේ ස්ටයිල් එකට අමතරව වඩාත් මතුකර දක්වන දෙයක් විදිහට මෙහි සංගීත සංයෝජනය හඳුන්වන්න පුළුවන්. ඉතා භයංකර වටපිටාවක් නිර්මාණය වන පරිදි යොදා ගන්නා සංගීත ඛණ්ඩ තුළින් ගේම් එකේ තියෙන භයානක හැඟීම ස්මතු කිරීම කෙරෙහි තමන් විශේෂ අවධානයක් දුන් බව ක්‍රියේටිව් ඩිරෙක්ටර් ග්ලෙන් ස්කොෆීල්ඩ් වරක් මාධ්‍යට සඳහන් කරලා තිබුණා. ඉතින් මේ ඩෙඩ් ස්පේස් ප්‍රතිනිර්මාණයක් මත ද කැලිස්ට්‍රෝ ප්‍රොටෝකෝල් 2022 දෙසැම්බර් 2 වෙනිදා කොරියානු වීඩියෝ ක්‍රීඩා සමාගමක් වන ක්‍රාෆ්ටන් විසින් PC, Xbox One, Xbox Series X, PS4 සහ PS5 සඳහා රිලීස් කිරීමට නියමිතයි. මේ රිලීස් ඩේට් එකේ සුවිශේෂතා දෙකක් තියෙනවා. පළවෙනි තමයි ඒ දවසේම තවත් ප්‍රධාන පෙළේ ගේම්ස් දෙකක් රිලීස් වෙනවා. ඒවා තමයි ක්‍රයිටීරියන් ගේම් සහ කෝඩ් මාස්ටර්ස් විසින් ඩිවලොප් කරලා ඉලෙක්ට්‍රොනික ආර්ට්ස් විසින් පබ්ලිෂ් කරන නීඩ් ෆෝර් ස්පීඩ් අන්බවුන්ඩ් සහ ෆ්‍රැක්සිස් ගේම්ස් විසින් ඩිවලොප් කරලා 2K විසින් පබ්ලිෂ් කරන මාවල්ස් මිඩ් නයිට් සන්ස්. ඉතින් මේකද කැලිස්ට්‍රෝ ප්‍රොටෝකෝල් වලට හොඳ අභියෝගයක්. විශේෂයෙන්ම වසර දෙකක් තිස්සේ ගේමින් කමියුනිටි එක මග බලාගෙන ඉන්න නීඩ් ෆෝර් ස්පීඩ් අන්බවුන්ඩ් එකම දවසේ රිලීස් වීම මෙහි සේල්ස් සඳහා යම් බලපෑමක් ඇති කර හැකි. මේ රිලීස් ඩේට් එක සම්බන්ධයෙන් තියෙන වාසිදායක දේ තමයි එය ඉදිරියේදී රිලීස් වෙන නියමිත තවත් ප්‍රධාන සර්වයිවල් හොරර් ගේම් එකක් වුණා. ඒ වගේමද කැලිස්ට්‍රෝ ප්‍රොටෝකෝල් වල මුල් ආරම්භය වුණ ඩෙඩ් ස්පේස් රීමේක් එකට පෙර ආතුව රිලීස් වීම. ඩෙඩ් ස්පේස් රීමේක් එක 2023 ජනවාරි 27 වෙනිදා රිලීස් වෙන්නේ. ඒ නිසා ඒ තනගෙන්ද කැලිස්ට්‍රෝ ප්‍රොටෝකෝල් ඉදිරියෙන් සිටින බව කිව යුතුයි. ඉතින් ඉදිරි මාස කිහිපය ගේමින් කමියුනිටි එකට ඉතාමත් සුන්දර බවයි මේන් තහවුරු වෙන්නේ. ඒ සුන්දරත්වයට භයංකාරත්වය මුසු කරනද කැලිස්ට්‍රෝ ප්‍රොටෝකෝල් විශේෂ නිර්මාණයක් වේවි කියලා අපි අනුමාන කරනවා.
Callisto Protocol release වෙන්න තියෙන තව මාසයක වගේ කාලයක් මම කලින් කිව්වා වගේ ඒ දවස් අතරතුර තවත් ප්‍රධාන games දෙකක් release වෙනවා මේ games දෙකත් එක්කම ද Callisto Protocol market එක සඳහා තරඟ කරන්න ඕන ඒ වගේම ඉදිරියේදී release වෙනවා Dead Space වල remake එක Dead Space කියලා කියන්නේ ද Callisto Protocol වල මූල ආරම්භය තියෙන තැන නමුත් Callisto Protocol දැන් නිර්මාණය කරන්නේ Dead Space කලින් නිර්මාණය කරපු කණ්ඩායමේ ප්‍රධානියා ඉතින් ඒ නිසා තමන්ගේම පැරණි game එකත් එක්ක තමයි මේ තරඟ කරන්න යන්නේ ඒ අපූර්ව තරඟයත් අපිට ඉදිරියේදී බලා ගන්න පුළුවන් වේවි ඉතින් අපි අනිවාර්යයෙන්ම මේවා ගැන හොඳ අවධානයකින් ඉන්නවා අලුත්තරතුරු ලැබුණොත් ඒ සෙනෙහස වලට අරගෙන එනවා එනිසා පැනත් 361 එක දිගින් දිගටම රැඳිලා ඉන්න අමතක කරන්න එපා ද කැලිස්ටර් ප්‍රොටෝකෝල් සහ ඩෙඩ් ස්පේස් අතර ඔයා දැක්ක සමානතාව මොනවද ඔයාගේ උත්තරේ පළවෙනි කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න එහෙනම් අපි තවත් අලුත් වීඩියෝස් එක්ක ඉදිරියේදී හම්බෙමු එතකන් කිල්ලන්න හැපි ගේමින් ජය ජය වේවා